LMaths workshop එකත් එක්ක එකතු වෙනවාට ජය ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Geometry X series එකේ first episode එකත් එක්ක. ඒ නිසා ඉතා කෙටියෙන් හැඳින්වීමක් කළොත් මොකද්ද Geometry X කවුරු වෙනුවෙන්ද කියන කාරණේ මීට දවස් කීපයකට ප්‍රථම අපි පටන් ගත්තා සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයේ ජ්‍යාමිතියට අදාළ සියලු ඒකක ටික මුල සිට ඉතා සරලව විග්‍රහ කරන්න. මොකද සාමාන්‍ය පෙළ ගණන් පේපර් එකෙන් ඔයාට මුළු ලකුණු වලින් 125ක් නැත්නම් ආසන්න වශයෙන් 4න් එකක ප්‍රමාණයක් හම්බෙන්නේ ජ්‍යාමිතියට අදාළව. එහෙනම් විභාගයේදී ඔයාට ලොකු වෙනසක් කරන්න පුළුවන් ප්‍රදේශයක් තමයි ජ්‍යාමිතිය කියලා කියන්නේ. ඔයා අපේ channel එක subscribe කරලා තියෙනවා නම් දිනපතා ඔයාට ඒ වීඩියෝ series එක හම්බෙනවා ජ්‍යාමිතිය 1, ජ්‍යාමිතිය 2 යන ආදී වශයෙන්. නමුත් මෙතන අපිට මේ වීඩියෝ සීරීස් එකේ කරන්න බැරි වැඩක් තියෙනවා. මොකද අපි මේක සිලබස් එක ඇතුලේ කතා කරන්නේ. සිලබස් එකේ මුල ඉඳලා ළඟටයි කතා කරන්නේ. එතකොට මූලික දැනුමේ මගහැරිච්ච කෙනෙක් ඉන්නවා නම් ඒ අඩුව අපිට මෙතනින් පුරවන්න බෑ. අන්න ඒක අපි එක බලාපොරොත්තුවක් අපේ Geometry X series එකේ. සහ දෙවැනි එක තමයි තව කොටසක් ඉන්නවා මූලික දැනුම තියෙනවා, තියරි දන්නවා. ඒ වුණාට ප්‍රශ්නයක් දුන්නාම ඒ ප්‍රශ්නෙට අදාළව සිද්ධාන්ත ටික ගලපලා දීලා තියෙන දත්ත ටික ආශ්‍රයෙන් නොදන්න දේවල් ටික හොයලා අවශ්‍ය ප්‍රතිඵලය සාධනය කරන්න ගියාම ඒක පොඩ්ඩක් අමාරුයි යාට කරගන්න. අන්න ඒ දෙකොට්ටාසෙට ඒ කියන්නේ තියරි මගහැරිච්ච කට්ටියට සහ තියරි දන්නවා එතනින් එහාට සාධනයට එනකොට යම් අපහසුතා තියෙනවා. අන්න ඒ දෙකොට්ටාසෙට තමයි අපි මේ Geometry X කියන සීරීස් එකෙන් උත්තරයක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඒ හැඳින්වීම ප්‍රමාණවත් කියලා හිතනවා. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාලට පුළුවන් වෙනස වටහා ගන්න, මේ වැඩේ වෙනවා කියන එක තේරුම් ගන්න. හැබැයි ඔයාගෙන් වෙන්න ඕන වැඩක් තියෙනවා. මම මේ සිද්ධාන්ත විස්තර කරනකොට ඔයාට යම් උදාහරණ එක්ක විස්තර කරන්න පුළුවන්, යම් උපකල්පන වලට එන්න කියන්න පුළුවන්. එතකොට ඔයා ඒ කියන දේ කරන්න ඕන. ඔයාගේ අවධානය මෙතන තියෙන්න ඕනේ. මම මොකක් හරි දෙයක් උපකල්පනය කළා ඒ ඔස්සේ හිතන්න කිව්වහම ඔයා ඒක කරන්නේ නැතුව ඔයා ඒ වෙලාවේ හිටියොත් ශිවන්‍ය ණයා වෙනකොට දැන් හිටපු ඇඳුම් වලට මොකද උනේ? රාවණ රජුරු ඇත්තටම නිදිද නැත්නම් ඇත්තටම මැරිලාද? ඔය වගේ දේවල් හිටියොත් අපිට ඔය කීමක් ගන්න බෑ. sorry.com. එහෙනම් වැඩේ පටන් ගමු. හරි. එහෙනම් අපි කිව්වා වගේම සරලම තැනකින් පටන් ගමු. ඒ තමයි සරල රේඛාව. මුලින්ම බලමු සරල රේඛාවක් කියලා කියන්නේ මොකක්ද කියලා. ජ්‍යාමිතිය පටන් ගන්න තියෙන සරලම තැනක් තමයි සරල රේඛාව කියන්නේ. එහෙනම් කියන්න මෙන්න මේක O ලක්ෂය කියලා කියන්නකෝ. මෙන්න මේක P ලක්ෂය. ලක්ෂයක් කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සරහට කියනවා. ඊළඟට කියනවා කොහොම හරි මේ ලක්ෂ දෙක අතර කෙටිම දුර. කෙටිම දුර ගත්තොත් ඒක අපි හඳුන්වනවා OP සරල රේඛාව කියලා. OP සරල රේඛාව කියලා. යම් ලක්ෂ දෙකක් අතර කෙටිම දුර. අපි එහෙනම් ලක්ෂ දෙකක් ආශ්‍රයෙන් සරල රේඛාව අර්ථ දක්ව ගත්තා. එහෙනම් දැන් බලමු අපි ලක්ෂයක් කියලා කියන්නේ මොකක්ද කියලා. ලක්ෂයක් කියලා කියන්නේ මේක AB සරල රේඛාව. AB සරල රේඛාව. දැන් දන්නවා සරල රේඛාවක් කියලා කියන්නේ මොකද්ද? A ලක්ෂයත් B ලක්ෂයත් අතර තියෙන කෙටිම දුර තමයි මෙතන AB සරල රේඛාව කියලා හඳුන්වලා තියෙන්නේ. තව තියෙනවා CD රේඛාව. AB රේඛාවයි CD රේඛාවයි එකිනෙක ඡේදනය වෙලා තියෙනවා කොතනදීද? O ලක්ෂයේදී. එහෙනම් ලක්ෂයක් කියලා කියන්නේ මොකද්ද? ලක්ෂයක් හටගන්නේ කොහොමද? යම් සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වීමෙන් තමයි ලක්ෂයක් හටගන්නේ. එහෙනම් ඔයා දන්නවා දැන් සරල රේඛාවක් කියලා කියන්නේ මොකද්ද? ඒත් එක්කම ලක්ෂයක් කියලා කියන්නේ මොකද්ද කියලා. අපි ওই දෙක අරගෙන ওই දෙකෙන් ඊළඟ අවස්ථාවට යන් කියන්න මෙන්න මෙතන ලක්ෂයක් තියෙනවා. ඒත් එක්කම සරල රේඛා ඛණ්ඩ දෙකකුත් තියෙනවා කියන්නකො. ඔන්නෝම සරල රේඛා ඛණ්ඩ දෙකකුත් තියෙනවා. හිතන්නකෝ ওই සරල රේඛා ඛණ්ඩ දෙකේ මෙන්න මේක මුල කියලා කියන්නකො. මෙන්න මේ මුල ගෙනල්ලා තියෙනවා මෙන්න මේ ලක්ෂය මතට. ලක්ෂය මතට ගෙනල්ලා දානවා. එතකොට අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ එකක්. මෙන්න මෙහෙම එකක් හම්බ වෙනවා. හරි. දැන් මේ අර මුල තිබ්බ ලක්ෂය තමයි ලක්ෂය අපි නම් කළේ නෑ. කියමුකෝ ඒ ලක්ෂය O කියලා. අන්නේ O ලක්ෂය මතට තමයි මේ සරල රේඛා ඛණ්ඩ දෙක
ගෙනල්ලා දාලා තියෙන්නේ. එතකොට මෙතන අපි කිව්වොත් A කියලා මේ ලක්ෂය අනිත් ලක්ෂය කිව්වොත් B කියලා. දැන් ඔන්න හැදලා තියෙනවා කෝණයක්. මොකද්ද කෝණය? AOB කෝණය. AOB කියන කෝණය. ඒතර කෝණයක මෙන්න මෙතන හරි මෙතන මේ ලක්ෂය එකතු වෙච්ච ලක්ෂය අපි කියනවා ශීර්ෂය කියනවා. ඒත් එක්කම මෙන්න මේ රේඛා දෙක ඔය රේඛාව සහ අනිත් රේඛාව OA රේඛාව OB රේඛාව හඳුන්වනවා බාහු කියලා. එතකොට මෙන්න මේ O ලක්ෂය තියෙන තැන මුල්ල හඳුන්වනවා ශීර්ෂය කියලා. හැදිච්ච පාද දෙක හඳුන්වනවා බාහු කියලා. ඊට අමතරව මේ කෝණේ නම් කරන්නේ AOB කියලා නිකන් ඔහොම ලියලා හරියන්නේ නැහැ. ඔයා මෙන්න මේ සංකේත පාවිච්චි කරන්න ඕනේ O ගේ උඩට. ඒ කියන්නේ ශීර්ෂයේ උඩට තමයි මෙන්න මේ හිස තියන්න ඕනේ. ඔක මාරු කරලා ඔයාලා ලියන්න පුළුවන් BOA කියලා. BOA කියලා ඔහොම ලියන්න පුළුවන්. ඒත් ශීර්ෂයේ තියෙන තැනට උඩට ඔන්න ඔය හිස දාන්න ඕනේ. එහෙනම් තවත් ආකාරයක් තියෙනවා ලියන්න පුළුවන් ඔය දෙකට අමතරව මෙහෙම ලියන්නත් පුළුවන් AOB කෝණය කියලා ඔහොම ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් BOA කෝණය කියලා ඔහොම ලියන්නත් පුළුවන්. හරි? ඔය ආකාර හතරෙන්ම ලියන්න පුළුවන්. AOB කෝණය, BOA කෝණය ඔය විදිහට ලියන්න පුළුවන්. ඊට අමතරව මේ අවස්ථා ආකාර දෙකටත් ලියන්න පුළුවන්. මේ වෙනකොට ඔයා දන්නවා සරල රේඛාවක් කියන්නේ මොකද්ද, ලක්ෂයක් කියලා කියන්නේ මොකද්ද, ඒත් එක්කම කෝණයක් කියලා කියන්නේ මොකද්ද කියලා දන්නවා. අපි කෝණ පිළිබඳව තව පොඩ්ඩක් වැඩියෙන් ඉස්සරහට කතා කරමු. කියන්න මෙන්න මෙතන තියෙනවා ලක්ෂයක්. හරි. ඔහොම ලක්ෂයක් තියෙනකොට මේකේ වට ප්‍රමාණයක් තියෙනවනේ ලක්ෂයේ වටා කෝණයක් තියෙනවා. මේක අපි බෙදනවා හරියට කොටස් හතරකට. දැන් පාන් ගෙඩියක් දෙකට කපන්න ඕනොත් හරහට කපනවනේ. අන්න ඒ වගේ මේක කපනවා හරහට ඉස්සල්ලා එකපාරක් ඔන්නෝම කපනවා. හරි. ඔය ලක්ෂය හරහාම යන්න කපන්නේ. ඊට පස්සේ හතරකටනේ බෙදන්න ඕනේ. තවත් ආයෙත් එකපාරක් කපනවා ඔන්නෝම. හරි. ඒකත් කපන්නේ ලක්ෂය හරහා යන්නම තමයි. එහෙම කපන්නේ කොහොමද? දැන් මෙන්න මෙහෙම ඇද වෙන්න ඔහොම නෙමෙයි කපන්නේ. අර කිව්වා වගේ හරි කොටස් හතරකට බෙදෙන්න. එහෙනම් දැන් මේ කොටස සමානයි, මේ කොටසේ කෝණය සමානයි, මේ කොටසේ කෝණය සමානයි, මේ කොටසේ කෝණ වෙලා තියෙන්නේ. ඔන්න ඔහොම වෙච්චාම සමාන කොටස් හතරකට බෙදිච්චාම ලක්ෂයක් වටා පිහිටි මුළු කෝණය අපි මේ එක කෑල්ලක් හඳුන්වනවා මොන කෝණයක් කියලාද? ඍජු කෝණයක් කියලා. රයිට් ඇන්ගල් එකක්. දැන් පොළොව මෙහෙම තියෙනවා, බිත්ති වදින්නේ ඔන්න ඔහොමනේ. අන්න ඍජු කෝණය ලම්බ වෙන්න තමයි බිත්ති බඳින්නේ. එතකොට ඇන්ගල් එක හරි රයිට් ඇන්ගල් එකක්. දැන් අර සූරපප්පය වැය බැලුවොත් මකබාස් ඉන්නවා බිත්ති බඳිනවා මෑන්ගේ බිත්ති ඔහොම වෙලා තියෙන්නේ. ඒවා රයිට් ඇන්ගල් නෙමෙයි, රෝං ඇන්ගල් ඒවා. හරි. එහෙනම් දැන් ඍජු කෝණයක් කියලා කියන්නේ මොකක්ද කියලා අපි දැනගත්තා. හරි. ඕක ඍජු කෝණයක් විදිහට නම් කළා මේ අතර කෝණය බෙදුව සමාන කොටස් 90කට. මේ අතර තියෙන කෝණය සමාන කොටස් පොඩි කෑලි 90කට බෙදුවා. එහෙනම් ඍජු 90කට බෙදලා ඒකෙන් එක කොටසක් නම් කළා අංශකයක් කියලා. ඒක මෙන්න මෙහෙම දකුණු පැත්තේ උඩට පොඩි තිතක් තියලා නම් මේ හඳුන්වනවා. ඒ කියන්නේ සංකේතවත් කරන අංශකේ. හරිද? එහෙනම් දැන් මේක 90කට බෙදලා එක කොටසක් නම් අංශකය කියලා කිව්වේ. 90කට බෙදුවේ මොකද්ද? ඍජු කෝණයක්. එහෙනම් දැන් ඍජු කෝණයකට අංශක කීයද? ඍජු කෝණයකට අංශක 90ක් වෙනවා. ඍජු කෝණයට අංශක 90යි. දැන් සරල රේඛාවක් ඍජු කෝණ කීයක් පිහිටලා තියෙනවද? දෙකක්. එහෙනම් සරල රේඛාවක් මත පිහිටි කෝණවල අයික්‍ය කීයද? ඍජු කෝණ දෙකයිනේ. 90 දෙකක් 180ක් වෙනවා නේද? එතකොට ලක්ෂයක් වටා පිහිටි කෝණ කිව්වොත් මේ සරල රේඛාවේ මේ පැත්ත අනිත් පැත්තත් අයි තියෙනවනේ. එහෙනම් සරල කෝණ දෙකක් තියෙනවා නේද? මෙන්න මේ සරල රේඛාව මත පිහිටි කෝණ වලට කිව්වා සරල කෝණයක් කියලා. මේක ඍජු කෝණයක් කිව්වා. ඔහොම වෙන එක්කෙනා ඍජු කෝණයක් කිව්වා. මෙහෙම සරල රේඛාව මත නම් සරල කෝණයක් කිව්වා. ඊට පස්සේ ලක්ෂයක් වටා මෙන්න මේ ඍජු කෝණ තියෙනවා 4ක්.
එහෙනම් 9 වරක් 4 36යි. එහෙනම් කීයක් වෙනවද අංශක? අංශක 360ක් වෙනවා ලක්ෂයක් වටා පිහිටි කෝණවල ඓක්‍ය. අපි ඉස්සරහා වීඩියෝ එකකින් කතා කරමු තව පොඩ්ඩක් වැඩි දුරටත් කෝණ ගැන. දැනට මම පොඩ්ඩක් වෙන පැත්තකට යන්නම්. ඔයාලට පොඩ්ඩක් මේ ඉගෙනගත්ත දේයින් පොඩ්ඩක් මොකක් හරි හරඹයක් වැඩ කැලලක් දාන්න පුළුවන් වෙන්න. අපි තව පොඩ්ඩක් ඔයාගේ පොඩ්ඩක් මේකට උනන්දු ඇති වෙන්න මම ඔයාලට පොඩි සාධනයක් කියලා දෙන්නම්. හරි. අපි සරල මට්ටමේ ගණනක් ගන්නවා. කියන්නකෝ මේක AB රේඛාව කියලා. ඔන්න AB රේඛාව. හරි. ඒත් එක්කම මේක CD රේඛාව. CD රේඛාව. හරි. ඔයාලට ගානේ දීලා තියෙනවා මෙන්න මේකයි ඔයාලට දීලා තියෙන්නේ. මෙතන ඊට අමතරව මැද ලක්ෂ්‍ය ඡේදන ලක්ෂ්‍ය O කියලා තියෙනවා. ඔයාලට කියන්නේ AOD කෝණය සමානයි කියලා පෙන්වන්න කියනවා COB කෝණයට. COB කෝණයට සමානයි කියලා පෙන්වන්න කියනවා. දැන් මෙතන මම වැදගත් පොයින්ට් එකක් දෙනවා ඔයාලට. දැන් මෙච්චර වෙලා කලේ මුල තියරි පාර්ට් අමතක මග ඇරලා ඉන්න කෙනෙක්ට ඒ අඩුව පුරවන්න තමයි මෙච්චර වෙලා දේවල් කලේ. දැන් මෙතනින් එහාට කරන්නේ කොහොමද ගාණක් ගැන හිතන්නේ, ගාණකට ප්‍රවේශ වෙන්නේ කොහොමද, දීලා තියෙන දත්ත පාවිච්චි කරලා දන්න සිද්ධාන්ත ඇප්ලයි කරන්නේ, තියරි ඇප්ලයි කරන්නේ කොහොමද, අන්න ඒ වගේ දේවල් මෙතනින් ඉස්සරහට අපි කතා කරන්නේ. මෙතනදි මම ඔයාලට දෙන වැදගත්ම පොයින්ට් එක තමයි ඔයාලට දීලා තියෙන්නේ මේ කෝණේ සමානයි මේ කෝණේ බව පෙන්වන්න වුණාට ඔයාලට බැලූ බැලමට එහෙම එකපාර දෙයක් හිතෙන්නේ නැත්නම් ඔයා බලන්න ඕනේ ඒ වෙනුවට ඒ දෙන්න අතර සම්බන්ධයක් ගන්න. දැන් අදාළ කෝණ දෙක මොකද්ද? මේ කෝණේ බැලුවා සමානයි කියලා පෙන්වන්න තියෙනවා. සමානයි කියලා පෙන්වන්න විදිහක් අපිට කල්පනා වෙන්නේ නැහැ එකපාර. ඊට පස්සේ බැලුවා මේ දෙන්න අතර සම්බන්ධයක් ගොඩනගන්න. රිලේෂන් මොකද්ද මේ දෙන්න අතර තියෙන රිලේෂන් එක? සම්බන්ධය මොකද්ද කියලා බැලුවා. ඒ බැලුවම එහෙම ඍජු සම්බන්ධයක් අපිට පේන්නේත් නැහැ. එහෙනම් මොකද කරන්නේ? එහෙනම් මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන් අපිට. මම ඒක පොඩ්ඩක් ඔයාලට ප්‍රායෝගික උදාහරණයකින් කියන්නම්. හරි. කියන්නකෝ දැන් මෙන්න ඔයා යන පාර මේක මොකක් හරි අඩිපාරක් කියන්නකෝ ඔයා යන. හරි. දැන් මේ වැසි කාලේ මේකේ මෙන්න මෙහෙම තියෙන මඩවලක්. හරි. දැන් ඔයා ඉන්නවා මෙන්න මේ හරියේ ඉන්නේ. ඔයාට මෙතනට ඇවිල්ලා මෙහෙම යන්න ඕනේ ඉස්කෝලේට යන්න මඩ ගෑවෙන්නේ නැති විදිහට. මේකේ මේ දෙක අතර මෙන්න මේ මඩවලේ තියෙනවා අඩි 6ක් විතර තියෙනවා. ඉස්කෝලේ ලොන් ජම්ප් එක දාන්නෙත් ඔයා අඩි 4යි. උපරිම යාට පයින්න පුළුවන් අඩි 4යි. අඩි 6ක් පයින්න බෑ. මඩ ගාව ගන්නත් බෑ. මේ වගේ වෙලාවක පාවිච්චි කරන උපක්‍රමයක් මොකක්ද අපි සාමාන්‍යයෙන් මිනිස්සු පාවිච්චි කරන උපක්‍රමයක් ඔය වටපිටාය බලලා මොකක් හරි ගලක් හරි මේ මඩවලේ මැදට අතාරිනවා. ඒ අතෑරලා මොකද කරන්නේ? ඒ අතෑරලා මේක ආධාරකයක් කරගෙන එහා පැත්තට යනවා නේද? දැන් මේකට පය ගහන්න මේ ගලට පයින්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. යන්න ඕනේ මෙතනට අපිට ඉස්සරහට යන්න. නමුත් මෙතන තියෙන මේ මඩවල හින්දා මොකද කරන්නේ? මෙතනින් මේ ගලට පැනලා ඒ ගලෙන් මෙතනට පැනලා අපේ ගමන අපි යනවා. අන්න ඒ වගේ ඔයාලට මෙතනත් ඒ වැඩේ කරන්න පුළුවන්. ඒ වැඩේම මෙතනත් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද කියලා. දැන් ඔයා මුලින්ම බැලුවා මේ දෙක සමානයි කියලා පෙන්වන්න. ඒත් බෑ. ඊට පස්සේ මෙතන ඉඳලා මෙතනට මොකක් හරි සම්බන්ධයක් ගොඩනගා ගන්න බැලුවා. ඒත් ඔලුවට එන්නේ. එහෙනම් දැන් බලනවා කොහොමද එතනට බැයි නම් වෙන වටපිටාවෙත් දෙයකින් අර මඩවලේ අර මැදට පැනලා එහා පැත්තට ගොඩ වෙනවා වගේ එහෙම පයින්න විදිහක් බැලුවා. ඒ බලනකොට ඔයා දැක්කා මෙන්න මේ කෝණේ හරි මොකක් මතද පිහිටලා තියෙන්නේ? මෙන්න මේ AD CD කියන සරල රේඛාව මත පිහිටලා තියෙන්නේ. ඒත් එක්කම වෙන පාට පෑනකින් දාන්න. හරි. ඒත් එක්කම මේ කෝණ දෙක. හරි. මෙන්න මේ කෝණේ මොකක් මතද පිහිටලා තියෙන්නේ? ඒකත් පිහිටලා තියෙන්නේ මෙන්න මේ AB කියන සරල රේඛාව මත නේද? එහෙනම් දැන් ඔයාට පුළුවන් මෙතනයි අතර සම්බන්ධයකුත් දැන් ඔයාට ආවා. ඊට අමතරව තව ඔයාට ආවා මෙතනයි අතර සම්බන්ධයකුත් ආවා. දැන් අර මඩවලට පැනනා වගේ ළමයි ඔයාට පේනවද මෙතනට පැනලා මෙතනින් මෙතනට පයින්න පුළුවන්
කියන එක නේද? අපි බලමු කොහොමද එහෙම කරන්නේ කියලා. දැන් රූප සටහන පොඩ්ඩක් අවුල් වුණා. මම මේක හරියට ඇඳලා ඊටු ටික විස්තර කරන්නම් ඔයාලට. හරි. අපි එහෙනම් මුලින්ම මේ සම්බන්ධي කියමු. මෙයයි අතර තියෙන සම්බන්ධي කියනවා. අපි මේ දෙක සරල රේඛාවක් මත පිහිටලා තියෙන්නේ. සරල රේඛාවක් CD කියන සරල රේඛාවක් මත පිහිටලා තියෙන්නේ. එහෙනම් මුලින්ම කියනවා මේ කෝණේ ධන මේ කෝණේ. මොකද්ද? AOD කෝණේ ධන AOC අනිත් එක. AOC සමානයි කීයද අංශක 180යි. අංශක 180යි. ඇයි ඒ? සරල රේඛාවක් මත පිහිටි කෝණ. සාරේමාකෝ කියලා හරි දාන්න ඕන වරහන් ඇතුළේ ඔයා. හරි. ඊට පස්සේ අපි දැන් ඔය දැන් මඩවල මැද තියෙන ගලටනේ ඔය පැන්නේ නේද? එතනින් අනිත් පැත්තටත් පයින්න එපා. ඒ පයින්න තමයි මෙන්න මේක ලියන්නේ. දැන් එහෙනම් අපි ඊළඟට ලියනවා මේ කෝණේ ධන මේ කෝණේ. හරි. COB කෝණේ ධන අනිත් එක්කෙනා COA කෝණේ. COA කෝණේ සමානයි කීයද? අංශක 180යි. දැන් බලන්නකො වෙලා තියෙන වැඩේ ළමයි. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? මෙන්න මෙහෙම වැඩක් වෙලා. දැන් මෙන්න මෙයාගේ අගේ ගත්තාම එයත් කීයලුද? 180යිලු. මෙයාගේ අගේ ගත්තාම එයත් කීයලුද? 180යි. දැන් එහෙනම් මේ දෙන්න ගැන අපිට මොකද්ද කියන්න පුළුවන්? මේ සමීකරණේ උඩ සමීකරණේ වම්පසයි යට සමීකරණේ දෙවන සමීකරණේ වම්පසයි ගැන මොකද කියන්න පුළුවන්? දෙන්නගේ මගේ 180යි නම් ඒ දෙන්න සමාන වෙන්න බෑ නේද? දැන් අපි එහෙනම් ඒක කියනවා. එහෙනම් AOD කෝණය ධන AOC කෝණය සමානයි. දැන් දෙවෙනි සමීකරණේ වම්පස COB කෝණය ධන COA කෝණය. දැන් බලන්නකො මේ වෙලා තියෙන වැඩේ. මේ පැත්තෙත් ඉන්නවා AOC, මේ පැත්තෙත් ඉන්නවා AOC. අපි මුල කිව්වා AOC කියන කෝණයම COA කියලා ලියන්න පුළුවන් කියලා නේද? ඒත් එක්කම මේක සරල සමීකරණයක්. සරල සමීකරණයක දෙපස්සටම ඔයාට සමාන දෙයක් කරන්න පුළුවන්. එහෙනම් මොකද කරන්නේ? අපිට AOC ඕනේ නැහැ. එහෙනම් AOC දෙපසින්ම අඩු කරනවා. එහෙනම් මේ AOCට මේ AOC කැපිලා යනවා නේද? අන්න දැන් එහෙනම් අපිට අවශ්‍ය කරන සාධනය කරන්න අපිට අවශ්‍ය වෙච්ච ප්‍රතිඵලය දැන් අපිට කියන්න පුළුවන්. AOD සමානයි COB නේද? එහෙනම් දැන් කියනවා එම නිසා AOD කෝණය සමානයි කාටද? COB කෝණයට නේද? හරි. දැන් මේ ජ්‍යාමිතිය එපා වෙලා ඉන්න කෙනෙක් ඉන්නවා නම් එයාට පොඩ්ඩක් වැඩේ ගැන ආසාවක් හිතෙන්න මුලපිරීමක් විදිහට තමයි අපි මේක කරේ. එපා වෙලා ඉන්න කෙනෙක්ට තව එපා වෙන්න නෙමෙයි. එහෙනම් short and sweet අපි පොඩ්ඩක් පොඩි කාරණා ටිකක් ඉගෙන ගත්තා. ඒ විතරක් නෙමෙයි ඒවා යොදලා පොඩි ගැටලුවක් හරි සාධනය කරන්න අපි පුරුදු වුණා. එහෙනම් ඉස්සරහටත් මේ වැඩේ විභාග වෙනකම් වාට කරගෙන යන්න පුළුවන්. දිනපතා මේ වීඩියෝස් ඔයාලට ගන්න පුළුවන්. අපේ channel එක subscribe කළොත්. එහෙනම් වාට ජය ප්‍රාර්ථනා කරනවා.